அவருடன் இணைந்து தயாரித்த அசித் முத்துக்குமார ஆகிய இருவரையும் அன்புடன் அழைக்கின்றோம். අද වේදිකාගත වීමට නියමිත දෙමළ කෙටි නාට්‍ය නිර්මාණයක් ලක්ෂ්මී ට්‍රාන්ස්ෆර් එස් ජීවරාජන් සහ අසිත් මුතුකුමාරගේ අධ්‍යක්ෂණයක් උණුසුමත් ප්‍රසන්නතාවයක් ලබා දෙන්න. जनाबी ஆசிரியர்களை எல்லாரும் கடவுள்னு சொல்லுவாங்க.